හැම දිනකටම තෙරුවන් සරණයි මහා සංඝරත්නයේ අවසරයි. අපි මේ කියවමින් ඉන්නේ සිංගාලෝවාද සූත්‍රය. ඒකට අපි කියුවා දැන් මේ ඒකට පසුබිම් වෙච්ච කතාව මේ අර තාත්තා මේ පුතා කියන දේ අහන්න නැති හින්දා උපක්‍රමයක් යෙදුවා දිශාවන් වඳින්න කියලා. එතකොට එයා දිශාව වැඳ ඉන්නකොට බුදුරජාණන් වහන්සේ ඇවිල්ලා අහලා එයාට කියන්න පටන් ගත්තා. දැන් අපි ඉගෙන ගත්තා මේ කරුණු මේ කීපයක්. කර්ම ක්ලේශ 4යි, අගති ගමන 4යි, ඊට පස්සේ අපාය මුඛ 6යි. ඒ යටතේ අපාය මුඛ වල එකක් තමයි දැන් අපි කියන්නේ. දැන් ඊගාට තියෙන්නේ අපිට මේ පාප මිත්‍රයන් ඇසුරු කිරීම අපාය මුඛයක් කියන එක. ඊට කලින් කිව්වා මද්යපානය කිරීම, නොකල්හි වීති සංචාරය, නැටුම් ගැයුම් බලන්න යෑම, මේ දූ කෙලිය, ඒ කියන්නේ සූදුව. ඊට පස්සේ දැන් ඊගා එක පස්වෙනි එක මේ පාප මිත්‍රයන් ආශ්‍රය කරන එක. ඒ ගැනයි දැන් අද කතා කරන්න යන්නේ. Everybody, so we are reading Singalovada Sutta 31. The advice to Sigala or Sigalaka. So the background story is father wanted the son to meet the Buddha and get, or his disciple to get proper teachings. So he gave him kind of instruction to pay respects to the quarters after his death. So when that son was doing that, he met the Buddha, and the Buddha told him in the noble discipline it's not done like that. So then he started explaining how it is done. So there were 14 things mentioned, and they were 4, 4, and 6. So the 4, avoiding the 4, or abandoning the 4 things, and avoiding the abstaining from the 4 bad causes for bad behavior. And the last 6 is the openings for loss. So we have read about the indulgence and intoxicants and frequenting, loitering around at night or improper time, and then being kind of addicted to entertainment, and last one we had was gambling. So we are about to read the next one, which is about idleness, I think. Or bad No, friends. idleness finish. Now Bad Papa meet, bad friends. friends. No, idleness we didn't. That's the last one. You didn't do? No, that's the last one. So we last 2 is associating bad friends. භාගයක් idleness. කියනවා. හරි. ඔව් දැන් මේ එතකොට ඒ කියන්නේ අපි කියුවා නේද? ඔව් ඒකනේ කියුවේ. ඒකේ තියෙන එකක්ද දැන් අපි කියන්නේ? The bad friends තමයි අද කියවන්න තියෙන්නේ. Yes, yes. එතකොට මේ පුත්‍රයා ග්‍රහපති පුත්‍රයා මේ පාප මිත්‍රයන් ආශ්‍රය කිරීමේ මේ දෝෂ 6ක් තියෙනවා. ඒක හරිනේ? ඒකනේ කියන්නේ? Yes, yes, this is the one. ඔව් මොනවද? මේ සූදුවේ ඇලිලා ඉන්න නැත්නම් සූදුවට ඇබ්බැහි වෙලා ඉන්න අය යාළුවෝ බවට පත් වෙනවා. ස්ත්‍රීන්ට ඇබ්බැහි වෙලා ඉන්න අය යාළුවෝ බවට පත් වෙනවා. ඊට පස්සේ බොන්න ඇබ්බැහි වෙච්ච අය යාළුවෝ බවට පත් වෙනවා. එතකොට බොරු කියලා අනුන්ව රවටන අය, වංචාකාරයෝ එයාට යාළුවෝ වෙනවා. ඊට පස්සේ මේ ගම් පැහැරීම්, මම් පැහැරීම් ආදිය කරන අය එයාට යාළුවෝ වෙනවා. When I was doing it with these boys, these translations of some parts were a bit different. So you can check. ඔව් දැන් මේකේ තියෙන හැටි යේ දුත්තා. ඒ කියන්නේ දූර් මේ කොහොමද කියන්නේ දූ කෙලියෙහි ඇබ්බැහි වෙච්ච අය යාළුවෝ බවට පත් වෙනවා. ඊට පස්සේ සොණ්ඩා ස්ත්‍රීන්ට ඇලිච්ච අය යාළුවෝ බවට පත් වෙනවා.
ඊට පස්සේ බීමෙහි සුරාපානය කිරීමේ මේ ඇලිච්ච අය යාළුවෝ බවට පත් වෙනවා. ඊට පස්සේ බොරු රන් ආදිය දීලා රවටන අය, අනික් මිනිසුන්ව රවට්ටන අය යාළුවෝ බවට පත් වෙනවා. ඊට පස්සේ වංචා කරන අය යාළුවෝ බවට පත් වෙනවා. ඊට පස්සේ සහසික කර්ම, ගම් පැහැරීම්, මම් පැහැරීම් ආදී ඒවා කරන අය යාළුවෝ බවට පත් වෙනවා. ආන්න ඒක තමයි මේ පාප මිත්‍රයන් ආශ්‍රය කිරීමේ ආදීනවය කියලා තමයි බුදුරජාණන් දේශනා කරන්නේ. There are these 6 dangers attached to keeping back bad company, and that is any gambler, any glutton, any drunkard, any cheat, any trickster, and any bully is his friend and his companion. But they have different ones, no? Yeah, a little bit different. You become friends and companions with those who are scoundrels, drunkards, addicts, frauds, swindlers, and thugs. Thugs. And the second one in Singalovada was he was like a womanizer. It sounded like. Yeah. ඉත්තිසොණ්ඩ. ඒ වුණාට ඒකේ සොණ්ඩ අටුවාව කියලා තියෙනවා. ඉත්තිසොණ්ඩ, බත්තසොණ්ඩ, පුවසොණ්ඩ, මූලකසොණ්ඩ කියලා හතරක් තියෙනවා. හැබැයිම හතරක්. So the second one is not just glutton. They say is a kind of guided overindulgence and food, drinks, and ladies also. Ladies, it is බත්තසොණ්ඩ කියලා තියෙනවා. කන්න ඇබ්බැහි වෙච්ච අය ඉන්නවා. ඊට පස්සේ පුවසොණ්ඩ කියන කැවුම් වලට ඇබ්බැහි වෙච්ච අය ඉන්නවා. Sweet. So you have to use your general knowledge for that. No, because the Buddha in the beginning says it's about a householder who is like that, so then he has to use the male. මූලක සොණ්ඩ කියලා જાතියකුත් තියෙනවා. ඒකක් තියෙනවා. ඒක මට හරියට පැහැදිලි නෑනේ. මූලක කියලා සමහරට අල වර්ග වගේ ඒවට කියනවා. ඉතින් ඒ වගේ යම්කිසි දේවල් වලටත් ඇබ්බැහි වෙච්ච අය ඉන්නවා. කන්න එක දේවල් කන්න ඇබ්බැහි වෙච්ච අය ඉන්නවා. කෑම හොය යනවා. ඔය දැන් ස්ට්‍රීට් ෆුඩ්ස් තියෙන්නේ. ඕවා පස්සෙම යන අය ඉන්නවා. ඇබ්බැහිලා. So this glutton here means glutton in other things, not just food. It mentions just like normal food and sweets and ladies also. And then another one which is not clear with you. Somebody who overindulges in anything. ඊට පස්සේ අනිත් එක්කෙනා පාන සොණ්ඩා. ඒ කියන්නේ බොන්න ඇබ්බැහි වෙලා. සමහරට මේ බොනවා කිව්වහමත් මේ අර රාරක් විතරක් නෙවෙයි වෙන රස බීම වර්ග තියෙන බීම වලට ඇබ්බැහි වෙන්න ඉඩ තියෙනවා. So normal food, sweets, drinks, and ladies, and some other stuff also. ඉතින් අන්නේ විදිහට ඒ වගේ අයව ආශ්‍රය කරොත් එහෙම එයා අපායට යනවා. අපාය මුඛ සය තමයි මේ අපි කතා කරන්නේ. අපායට යන්න හේතු වෙන්න So if පුළුවන්. these people attach basically to you, it will lead to your loss. So if you become friends with gamblers or these people that want to enjoy, they like spending money from it. So ඊට පස්සේ ඊගාව එකට යනවා අපි. ඊගාව එක තමයි අලස බව. අලස භවයේ ආදීනව හයක් තියෙනවා. මොනවද? ඉතා සීතයි කියලා Tamanට කරන් තියෙන වැඩ කරන්නේ. අද සීතලයි ඒකින්ද මට බෑ කියලා නිකන් ඉන්නවා. අද උෂ්ණයි කියලා රස්නේ වැඩි අද කියලා රස්සාවට යන්නේ නැහැ. ඊට පස්සේ දැන් මේ හොඳටම හවස් වෙලා ඒකින්ද බෑ කියලා වැඩ කරන්නේ. දැන් මේ තාම ගොඩක් උදේ වැඩි තාම කියලා වැඩ කරන්නේ. දැන් මට ගොඩාක් බඩගිනි කියලා වැඩ කරන්නේ. දැන් මං ගොඩාක් කෑම කෑවා. කෑම කාලා දැන් බඩ පිරීලා ඒකින්ද මට බෑ වැඩ කරන්න කියලා වැඩ කරන්නේ. මෙන්න මෙහෙම අතපසු කිරීම බහුල කොට ඉන්න එයාට නූපන් ධනෙ උපදින්නෙත් නෑ. උපන් ධනයත් විනාශයට යනවා. අන්න ඒක තමයි මේ අලස භවයේ තියෙන දොස් 6. they call it idleness, but alasa is really just laziness. Laziness. That's it.
the idleness sounds very low, kind of high, but it's really just laziness. So there are these 6 dangers attached to laziness. Thinking, oh, it's too cold, one does not work. Thinking, it's too hot, one does not work. Thinking, it's too early, one does not work. Thinking, it's too late, one does not work. Thinking, I am too hungry, one does not work. And thinking, I am too full, one does not work. And with that, whatever wealth was there reduces, and whatever wealth could have been obtained is not obtained. So that's what the Buddha said. දැන් ඒකේ තව පොඩ්ඩක් තියෙන අටුවාව. දැන් ඊතා සීතලයි කියලා වැඩ කරන්න බෑ කියන එක ගැන තියෙනවා. මිනිස්සු අනික් මිනිස්සු යාගේ යාළුවෝ කලින්ම නැගිටලා මේ යන් වැඩ කරන්න කියලා කතා කළාම එයා කියනවා මේ තාම හොඳටම සීතලයි. ඇටකටුත් බිඳෙන්න වගේ. ඕගොල්ලෝ යන්න. පස්සේ මං එන්න කල්පනා කරන්නම් කියලා ගිනි තැප තැප ඉන්නවලු. බෝන්ස්. ගිනි තැප තැප ඉන්නවලු. That is so. This is difficult. This is like Sinhala or Pariden. So they says about the too cold. So they say the friends or family, they have woken up before this person and tell him to get up to start working. And he says, no, it's so cold, like my bones would break or something. එහෙම කියලා ගිනි තැප තැප ඉන්නවලු. And then he goes near the fire or something and just like trying to get heat. ඒක තමයි අලස කමේ ආදීනව පිරිහෙන දොරටුවක් කියලා දක්වලා තියෙන්නේ. ඊට පස්සේ බුදුරජාණන්සේ ගාථාවලිනුත් මේ ගාථාවලිනුත් කියනවා පාන සකනම් මත්පැන් බොන තැනදී පමණක් යහළුවෙක් ඉන්නවා. කියන්නේ බොනකොට විතරක් තමයි යාළුවෝ බොන්න එකතු වෙනවා. ඊට පස්සේ සම්මිය කියලා තව යාළුවෙක් ඉන්නවා. හමු තැනදී පමණක් මිතුරුකම් අඟවන. ඊට පස්සේ වැඩ ඇති වූ කල්හි යමෙක් යාළුවේද එසේ වූ යාළුවෙක් ඉන්නවා. මොකක් හරි එයාට වැඩක් කරව ගන්න ඕන වෙලාවට විතරක් යාළුවෙක් ඉන්නවා. ඊට පස්සේ ඉර උදා වෙන තෙක් නිදන එක, අනිත් අයගේ භාර්යාව ගාවට යන එක, ඒකෙන් වෛර බහුල බව, අවැඩ කරන බව, පාප මිත්‍රයන් ඉන්න බව, තද මසුරු බව යන මේ කරුණු සය පුරුෂයාව විනාශ කරනවා. ඊට පස්සේ ලාමක මිතුරන් නැති, ලාමක යහළුවන් නැති, ලාමකෝ ආචාර ගෝචර ඇති මිනිසා මෙලොවින්ද පරලොවින්ද යන දෙපසින්ම විනාශ වෙනවා. We do it like a bit by bit because it's a bit long. Okay. So the Gatha is a bit long, so I ask to split. Some are drinking mates, and some profess their friendship to your face. But those who are your friends in need, they alone are friends indeed. Sleeping late, adultery, picking quarrels, doing harm, evil friends, and stinginess, these 6 things destroy a man. He who goes with wicked friends and spends his time in wicked deeds, in this world and in the next as well, that man will come to suffer woe. ඊට පස්සේ දූ කෙලීම, ඒ කියන්නේ සූදුව පර අඹුවන් කරා යෑම, මත්පැන් බීම, නැටුම් ගැයුම් සොය සොයා යෑම, දහවල් කාලේ නිදීම, රෑ එහෙම නොකල් කාලේ පාරවල් වල ඇවිදින්න යාම, පාප මිත්‍රයන් සිටීම, දැඩි මසුරු කම යන මේ කරුණසය මිනිසා විනාශ කරනවා. ඊට පස්සේ පසටින් කෙලිත්, ඒ කියන්නේ මේ අර මොන හරි දාලා මේ සෙල්ලම් කරන්නේ. ඒ කියන්නේ මේ අපි හිතමු දැන් කාලේ මොනවද තියෙන්නේ මේ කැසිනෝ වගේ මොන හරි අන්න වගේ සෙල්ලම් කරන්න යනවා නම්, දැන් රාබොනවා නම්, අනුන්ගේ භාර්යාවන් කරා යනවා නම්, පිරිහිච්ච අයව මේ ආශ්‍රය කරනවා නම්, දියුණු වෙන අයව ආශ්‍රය කරන්නේ නැත්නම් ඒ පුද්ගලයා හරියට අර මාසේ පොයේ පැත්තේ හඳ වගේ ක්‍රමානුකූලව පිරිහිලා යනවා. So there are some funny English words. Dicing, wenching, drinking too, dancing, singing, daylight sleep, untimely prowling, evil friends, and stinginess destroy a man.
He plays with dice and drinks strong drink, and goes with others' well-loved wives. He takes the lower baser course and fades away like waning moon. ධනෙ නැති දිලිඳු යමෙක් මත්පැන් බොනුවේ පොකුණක් වෙත ගිය කෙනෙක් පැන් බොන්නාසේ මත්පැන් බීමේ ගිජු වූයේද ඒ ණයගති බවට බැසගනි. වහා තමන්ගේ පවුල එමෙතන පිරිහුණු පවුලක් බවට පත් කරන්නේය. දවල් නිදනසුළු රෑ පිබිද සිටීම නොරිසියන නිතර මත් වූ සොඬ වූ තැනැත්තා විසින් ගෙදර වසන්නට නොහැකිය. ධනයෝ දැන් ඊතා සීත ඊතා උෂ්ණ ඊතා සවස්යයි අරන් ලද කර්මාන්ත ඇති මිනිසුන් ඉක්මයෙත්. ධනෙ ඒගොල්ලෝ ගාව නතර වෙලා තියෙන්නේ නැහැ. ධනෙ යන්න යනවා ඒගොල්ලෝ ගාවේ. මෙහි යමෙක් සීතයත් උෂ්ණයත් තනපතකට වැඩියෙන් නොතකා පුරුෂ කාර්යයන් කරන වද හිතේ සැපේ නොහරි. සැපේ ආගෙන් අයින් වෙන්නේ නැහැ. The drunkard, broke and destitute, ever thirsting as he drinks, like stone in water sinks in death, soon bereft of all his skin. He who spends his days in sleep and makes the night his waking time, ever drunk and lecherous, cannot keep a decent home. Too cold, too hot, too late, they cry, thus pushing all their work aside, till every chance they might have had of doing good has slipped away. But he who reckons cold and heat as less than straws, and like a man undertakes the task in hand, his joy will never grow the less. Okay. ඒවා මේ ලස්සන පාලි ගාථා තියෙන්නේ. යෝ වාරුණී අදනෝ අකිංචනෝ පිපාසෝ පිවං පාපං ගතෝ උදකමිව ඉනං විඝාති අකුලං කාහීති කිප්පමත්තනෝ. ඊට පස්සේ ඔන්න පාප මිත්‍රයෝ ගැන හඳුන්වලා දෙනවා බුදුරජාණන් වහන්සේ. පාප මිත්‍රයෝ 4 දෙනෙක් ඉන්නවා ප්‍රධාන වශයෙන්. අන්න ඒ අය ගැන දැන් පැහැදිලි කරනවා. ගෘහපති පුත්‍රය මිත්‍රයන් වගේ වූ මිත්‍රයන් වගේ පේන 4 අමිත්‍රයෝ 4 දෙනෙක් ඉන්නවා. කවුද? එක්කෙනෙක් තමයි මිත්‍රයෙක් වගේ පෙනී හිටින අඤ්ඤදත්තුහර කියලා එක්කෙනෙක් ඉන්නවා. තව එක්කෙනෙක් ඉන්නවා මිත්‍රයෙක් වගේ පෙනී හිටිනවා වචී පරම කියලා එක්කෙනෙක් ඉන්නවා. තව එක්කෙනෙක් ඉන්නවා අනුපිය බහානී කියලා. තව එක්කෙනෙක් ඉන්නවා අපාය සහාය කියලා. මෙන්න මෙහෙම මිත්‍රයෝ වගේ පේන අමිත්‍රයෝ 4 දෙනෙක් ඉන්නවා. So there is another point that the Buddha adds here. Householder's son, there are these 4 types who can be seen as foes in friendly guise. And that is the man who is all take is one. Can you better translation? I'm sure this one is better, but it says. I had to check usually 2 translations. Whose translation is this? That one? This is Venerable Sujato, who has this Sutta Central website. So he says, householder's son, you should recognize these 4 enemies disguised as friends. The taker, the talker, the flatterer, and the spender. Yeah. Flatterer. The taker, the man who was So the first one means like they are always asking from you without like they are just like really sponging you. Then the talker, then we will hear the explanation. Flatterer is like there are 2 guys. One is talking just empty things basically, and the flatterer is like buttering up the person. The spender. And then the spendthrift is he does not ask for himself, but he encourages you to spend for both of you basically. අන්න මේක මේ තමයි ඒ එක එක මිත්‍රයෝ 4 දෙනා. ඒ කියන්නේ මිත්‍රයෝ 4 දෙනා තමයි අඤ්ඤදත්තුහර, ඊට පස්සේ වචී පරම, අනුපිය බහනි, අපාය සහාය. ඔය තමයි යාළුවෝ 4 දෙනාගේ නම්. යාළුවෝ වගේ ඉන්න 4 දෙනාගේ නම්. දැන් ඔන්න පළවෙනි එක්කෙනා අඤ්ඤදත්තුහර කියන එක්කෙනාගේ හැටි මෙහෙමයි.
ඒකාන්තයෙන් තමන්ගේ යාළුවාගෙන් කිසිවක් අරගෙනම යන්නේ වෙයි. දැන් හම්බුවෙන් ආවොත් එහෙම මොන හරි අරගෙනම තමයි යන්නේ. ඊටසේ අල්ප දෙයක් දී බොහෝ දෙයක් ලබන්නට පතයි. ටිකක් දීලා ගොඩක් ගන්න. ඊට පස්සේ තමාට බයක් උපන් කල්ලි පමණක් මිතුරාගේ කටයුතු කරයි. තමන්ට බයක් මොන හරි තියෙනකොට තමයි යාළුවා හම්බ වෙන්නේ. තමාගේ වැඩම කරුණු කොට මිතුරා ආශ්‍රය කරනවා. නැතුව මිත්‍රයාට ඇත්තට හිතවත්කමකට නෙවෙයි. තමන්ගේ මොකක් හරි ප්‍රයෝජනයක් ගැන හින්දා තමයි ආශ්‍රය කරන්නේ. So the man who is the taker, I won't call him taker, that is best, can be seen to be a false friend for 4 reasons. He takes everything. He wants a lot for very little. What he must do, he does out of fear, and he seeks his own ends. ඒතකොට දැන් මේකේ අඤ්ඤදත්තු හර කියන එක්කෙනා ගැන තව පැහැදිලි කරනවා. එයා හිස් අතින්ලු එන්නේ එනකොට. හැබැයි යනකොට මොන හරි අරගෙනලු යන්නේ. So the commentary is nice. His character is he comes empty-handed but always leaves with something in his hands. ඊගා එක්කෙනා වචී පරම එක්කෙනා. ඒ වචී පරම කියන්නේ වචනයම පරම කොට තියෙන. වචනය තමයි එයාගේ ලොකුම දේ. ඊට වඩා මොකුත් නැහැ. කොහොමද? All talk is just like the talker is the all talk guy. එයා අතීතයෙන් සංග්‍රහ කරනවා. ඒක අතීතයෙන් සංග්‍රහ කරනවා කියලා කියන්නේ දැන් නිකන් මං හිතලා කිව්වොත් ඔයා ඊයේ ආවා නම් එක්ක ගිය මාසෙ ඉල්ලුවා නම් දෙන්න තිබුණා කියලා කියනවා. අනාගතයෙන් සංග්‍රහ කරනවා. ඒ කියන්නේ ඔයා ලබන මාසෙ එන්න කියලා කියනවා. ඒතකොට මම උදව් කරන්නම් කියනවා. එහෙම නැත්නම් නිරාර්ථක කතා වලින් සංග්‍රහ කරනවා. වැඩක් නැති දේවල් කතා කර ඉන්නවා. ඊට පස්සේ වර්තමාන කාර්යයේ ව්‍යසන දක්වනවා. මොකක් හරි දැන් මම කරන්න ඕන කමට ගිහිල්ලා ඉල්ලුවා ආපෝ ඕක කරන්න එපා. ඕක කළොත් හරි පාඩුවක් වෙනවා යාට කියලා වර්තමාන කාර්යයේ ව්‍යසන දක්වනවා. ආන්න එක්කෙනා තමයි වචී පරම මිත්‍රයා කියලා කියන්නේ. So the great talker that is like disguised enemy, enemy disguised as a friend. For 4 reasons he is dangerous. He talks of favors in the past and in the future, and he mouths empty phrases of goodwill. And when something needs to be done in present, he pleads inability owing to some disaster. දැන් අර කලින් එක්කෙනා ගැනත් දැන් කලින් එක්කෙනා අඤ්ඤදත්තු හර ගැන කිව්වනේ මේ එයා තමන්ගේ මොකක් හරි බයක් නිසායි මෙයාව ආශ්‍රය කරන්න කියලා. ඒක නටුවාව කියනවා අත්තනෝ බයේ උප්පන්නේ තස්ස සයන් දාසෝ වියහුත්වා තන්තං කිච්ඡං කරෝති. දැන් බයක් ඉපදිලා ඉන්න හින්දා හරියට යාළුවාගේ 16ක් වගේ වෙලා සේවකෙක් වගේ වෙලා වැඩ කරලා දෙනවලු. අයන් සබ්බදා නකරෝති බයේ උප්පන්නේ කරෝති න පේමේනාති අමිත්තෝ නාම ජාතෝ. එයා හැමදාම එහෙම උදව් කරන්නේ නැහැ. අර එයාගේ බය තියෙන කාලෙට විතරක් සේවකෙක් වගේ ඇවිල්ලා වැඩ කරලා දෙනවලු. හැබැයි එයාගේ බය නැති වෙලා ගියාට පස්සේ එහෙම කරන්නේ නැහැ. So the one point was that what he must do, he does out of fear. The commentary observes that like sometimes he's forced, like it seems maybe the friendship might be broken or something. So then he becomes very servile, like a servant and full of sweetness and like the best friend. But as soon as the danger that he perceives is gone, he starts behaving just like before. ඊට පස්සේ ඔන්න දැන් කතා කරපු එක්කෙනා කියන්නේ වචී පරම එක්කෙනා අතීතයෙන් සංග්‍රහ කරනවා කිව්වේ. එයා ගැන තියෙනවා සහය ආගතේ හියෝවා පරේවා න ආගතෝසි අම්මාකං ඉමස්මින් වාරේ සස්සං අතිවිය නිප්පන්නං බහූනි සාලියව බීජාදීනි තපෙත්වා මග්ගං ඕලෝකෙන්තෝ නිසීදම්ම අජ්ජපන සබ්බං කීනන්ති. එහන් අතීතේ සංග්‍රහ. දැන් එයා කියනවලු අයියෝ ඊයේ ආවේ නැත්තේ අපේ මේ සැරේ අස්වැන්න හොඳටම වැඩියෙන් තිබුණා. ඔයා ඒ කියලා අපි වාඩි වෙලා බලාගෙන හිටියා. ඔයා ආවේ නැහනේ. දැන් අපි ඒවා විකුණලා දැම්මා. දැන් නෑ දෙන්නේ. හරි අන්නේ වගේ කතාවක් කියනවලු. So commentary gives example about there is the talker
So the things about the past, he might be saying, "Oh, why you came just now? Yesterday we managed to do this great job, but now it's all gone. But because you didn't come, you didn't get it or something." ඒ අටුවාවල ස්වභාවය ඒකයි. ඒවා ලස්සනට වර්ණනා කරනවා. දැන් මේකේ තියෙනවා මේ අපි වී ටිකක් තියාගෙන පාර බල බල හිටිය වාඩි වෙලා ඔයා එනකන්. And they try to put it in a way that makes them look really good. So this one talks about like harvest of paddy. So this is like yesterday I was just waiting for you by the road, keeping this paddy for you because I really wanted to give it to you, but you didn't come, so I didn't have any other like choice but to like sell it or something. So like they paint themselves very beautifully when they say things like. ඊට පස්සේ අනාගතයෙන් සංග්‍රහ කරන කොට කියනවා ඉමස්මින් වාරේ අම්මාකන් සස්සම් මනාපම් භවිස්සති ඵල භාර භරිතා සාලියාදය සස්ස සංගහේ කතේ තුම්හාකන් සංගහං කාතුන් සමත්තා භවිස්සාමිති එවං අනාගතේන සංගන්නාති. දැන් මොන හරි ඉල්ලගෙන ආපුවාම කියනවා මේ දැන් අපේ අස්වැන්න හොඳට පැහිලා තියෙන්නේ හොඳට පළ බර වෙලා තියෙන්නේ මේ ඒවා කැඩුව දවසට අස්වැන්න ගත්ත දවසට ඔයාට දෙන්නම් කියලා කියනවා. So the future things like he wants something now maybe, and he says, oh, when I was coming alone I saw how in our paddy field the paddy was really like heavy with the grain, so we will really get some amazing harvest. So you just wait, when I get the harvest I will give you so much or something like this. Again, they are trying to paint themselves as good characters. It's something to do about future. ඔව් දැන් ඇත්තෙම දැන් මම යන්නේ මොන හරි දැන් මගේ අවශ්‍යතාවයක් ඉෂ්ට කරගන්න. ඒ මගේ දැන් අවශ්‍යතාවය ඉෂ්ට කරලා දෙන්නේ නැහැ. අනාගතය ගැන කියලා බොරු කරනවා. ඊට පස්සේ නිරර්ථක කතා කියන එක්කෙනා ගැන තියෙනවා හත්තික්කන්දෝ අස්ස පිට්ටේවා නිසින්නෝ සහායං දිස්වා ඒහි බෝ ඉද නිසීදාති වදති. නිරර්ථක කතා කියන එක්කෙනා කොහොමද කිව්වොත් එයා ඇතාගේ පිට උඩ හරි අස්සයා පිට උඩ හරි ඉඳගෙන බිම ඉන්න යාළුවට කියනවා ඇවිල්ලා වාඩි වෙන්න කියලා. ඒක කරන්න බැරි වැඩක් නේ ඒක. එයා ඇතාගේ පිට උඩ ඉන්නවා ඉඳගෙන යාළුවට කියනවා එන්න මෙතන වාඩි වෙන්න කියලා. ඉතින් දැන් එයා යාළුවට වාඩි වෙන්න පහසුකමක් සලසන්න එක්කෝ ඇතාව නවත්තලා නග්ග ගන්න හරි උත්සාහ කරන්නේ බොරුවට කියනවා එන්න මේ නගින්න කියලා. දැන් එක්කෝ අපිටත් පුළුවන් දැන් කාර් එකේ යන ගමම කියනවා එන්න කියලා අපි යනවා යන්නේ කාර් එකට ගන්න නැතුව. අන්නේ වගේට. So this what he did here called he mouths empty phrases of goodwill. It's about the present situation. So they say like he's sitting on an elephant or a horse and ask the friend who is sitting on the ground to come and sit also on the elephant or the horse, which is impossible, and he does not even stop. So like they use the present situation to seemingly offer something to their like supposed friend, but it is something that is really not practical or impossible to do. Like somebody might be like just passing you by car and saying, oh, if I knew you were going somewhere I would have like taken you, and they continue going, something like this. තවත් තියෙනවා ඒකේ මනාපං සාටකන් නිවාසෙත්වා සහායස්සවත මේ අනුච්චවිකෝ අඤ්ඤම් පන මය්යන් නත්ති इति වදති. දැන් එයා හොඳ ලස්සන ඇඳුමක් ඇඳගෙන ඉන්න ගමන් යාළුවට කියනවා ෂා මට තව එකක් නැහැනේ තිබුණ මේ වගේ තව එකක් නැහැනේ තිබුණා නම් ඔයාට දෙන්න තිබුණා වගේ නිරර්ථක කතා කියනවා. Or another example is he comes in some nice clothes and he says, oh, if I just had another set of clothes like this I would have definitely given it to you, but unfortunately I have only this ones. දැන් ඒ තමයි වචී පරම මිත්‍රයාගේ හැටි. ඒ කියන්නේ වචනය තමයි යාගේ පරම දේ, ලොකුම දේ. වචනයට වඩා මොකුත් දෙන්නේ නැහැ. ඊට පස්සේ ඊගා එක්කිනා ගැහැවි පුත සතර කරුණකින් අනුපිය බහානි
අනුපිය බහණී කියන්නේ අනුකූල වචන කියන එක්කෙනා. අනුකූලව පියබස් කියන මිත්‍රපත් රූපකයා මෙහෙම දැනගන්න. පවක් කරමී කී කල ඔහුගේ පාප ක්‍රියාවද මැනවෙයි අනුදනි. මම මොකක් හරි නරක වැඩක් කරන්න යනවා කියලා කිව්වොත් හොඳයි කියලා ඒකත් අනුමත කරනවා. පිනක් කරමයි කී කල ඔහුගේ පින් ක්‍රියාවද අනුදනි. දානයක් දෙන්න යනවා කිව්වොත් හොඳයි කියලා ඒකත් අනුදන්නවා. Here it is the other way. How? He says the flatterer can be seen to be a false friend for four reasons. He assents to bad actions and dissents from the good actions. And he praises you to your face but disparages you behind your back. Now in Pali, පාපකම් පිස්ස අනුජානාති කල්යාණම් පිස්ස අනුජානාති. ඒතර හොදක් කරන්න ගියත් අනුදෙනවා ධර්ම. ඒ කියන්නේ ඕකේ. Third person. They support you equally in doing bad and doing Yes, good. so this one is incorrect. So if you mark those incorrect places, it is good, I think, with the pencil. This book. එතකොට අන්නේ වගේ හොඳක් කරනවා කිව්වත් අනුමත කරනවා නරකක් කරනවා කිව්වත් අනුමත So කරනවා. they basically don't distinguish. They agree with whatever you suggest to do, whatever it is, they agree with you. සම්මුඛයේ ಗುಣ කියනවා. අසම්මුඛයේ අගුණ කියනවා. ඒ කියන්නේ ඉස්සරහා ඉන්නේ නැද්දි ಗುಣ කියනවා, හොඳ කියනවා. නැති තැනදී අගුණ කියනවා. අනේ යාට කියනවා අනුපිය බහණී කියලා. Okay. එතකොට ඒ ගැන මේ අටුවාව චුට්ටක් කියනවා. මේ මම මේ සතෙක් මරන්න යනවා කියලා කිව්වොත් හොඳයි කියලා කියනවා. Commander says like you put forward this idea, I am going to kill some creature, and say good. ඊට පස්සේ දැන් මම දානයක් දෙන්න යනකොට හොඳයි කියනවා. I am going to do some alchemy. Oh, very good. හවල් තැන රා තියෙනවා මම යනවා එහි රා බොන්න කියලා කිව්වොත් හොඳයි කියලා කියනවා. Over there they have this toddy. ඔව් අන්නේ වගේ. Like coconut toddy. Oh yeah, very good. Yeah, that's kind of like drink. Everything is Honda, no? Oh yes, everything is Honda. ඉතින් ඒ මොකද යාට හැම දෙයක්ම හොඳයි කියලා මේ හොඳ නම තියාගෙන ඉන්න ඕන මෙයාත් එක්ක. එතකොට තමයි මෙයාගෙන් ප්‍රයෝජනයක් ගන්න පුළුවන්. ඒ කියන්නේ හොඳත් අනුමත කරනවා නරකත් අනුමත කරනවා. එයාගේ හිත රිදෙන මොකුත් කියන්නේ. ඒ කපටිකම ඒකයි. So this kind of false friend, and in Pali his name has something to do like hello. So that's these two. He goes along with whatever you say, whether it's good or bad. But the last thing is very bad. ඊගා එක්කෙනා අන්තිම එක්කෙනා එයා අපාය සහාය කියලා යාට කියන්නේ. එයා මත් බවට ප්‍රමාදයට කරුණු රහමෙර බීමේ යහළුවේ. බොන්න තමයි එයා යාළු වෙන්නේ. නොකල්ලි වීති සංචාරයේ යෙදෙන්න තමයි යාළු වෙන්නේ. නැටුම් ගැයුම් දකින්න යන්න තමයි යාළු වෙන්නේ. මේ සූදුවට යන්න තමයි යාළු වෙන්නේ. ආන්නේ කරුණු සඳහා යාළු වෙන එක්කෙනාට කියනවා අපාය සහාය කියලා. So the spender is basically one that supports you in these things that were mentioned before as these openings for loss. So the fellow spendthrift can be seen to be a false friend for four reasons. He is a companion when you indulge in strong drink, when you haunt the streets at unfitting times,
when you frequent fairs or like shows and entertainment, and when you indulge in gambling. ඊට පස්සේ බුදුරජාණන්සේ ගාථාවලිනුත් කියනවා. මේක ප්‍රසිද්ධ ගාථාවක්. අඤ්ඤදත්තු හරෝ මිත්තෝ යෝච මිත්තෝ වචීපරෝ අනුප්පියංච යෝ ආහ අපායේසුච යෝ සකා. ඒතේ අමිත්තේ චත්තාරෝ ඉති විඤ්ඤාය පණ්ඩිතෝ ආරකා පරිවජ්ජය මග්ගම් පටි භයං යත. යමෙක් අඤ්ඤදත්තු හර මිත්‍රයෙක් වේද, යමෙක් වචීපර මිත්‍රයෙක් වේද, යමෙක් අනුපිය බහනී වේද, යමෙක් ධන විනාශක ක්‍රියාවෙහි යාළු වේද, මේ සතර මිතුරන් නුවණැත්තේ දැනගෙන උවදුරු ඇති මාර්ගයක් සෙයින් දුරින්ම දුරු කරන්නේ. So then the Buddha, or yes, and the welfare, Sugata has having spoken, the teacher said this: the friend who seeks what he can get, the friend who talks but empty words, the friend who merely flatters you, the friend who is a fellow waster. These four are really foes, not friends. The wise man, recognizing this, should hold himself aloof from them, as from some path of panic fear. ඊට පස්සේ ඔන්න හොඳ යාළුවා ගැන කියනවා. ගෘහපති පුත්‍රය මේ සුහද වූ සතර මිතුරන් දත යුතුයි. උපකාරී වූ මිත්‍රයා, සමාන සුඛ දුක්ඛ මිත්‍රයා, අර්ථකායි මිත්‍රයා, අනුකම්පක මිත්‍රයා. පාලියෙන් ඒවා කිව්වොත් උපකාරක සමාන සුඛ දුක්ඛ අත්තක්ඛායි අනුකම්පක කියලා ඔන්න හොඳ යාළුවෝ හතර දෙනෙක් ඉන්නවා. So then the Buddha gives the opposite. These are the good friends. Householder's son, there are these four types who can be seen to be loyal friends. The friend who is a helper is one. The friend who is the same in happy and unhappy times is another one. The friend who points out what is good for you is one, and the friend who is sympathetic is one. ඊට පස්සේ ඔන්න දැන් පළවෙනි එක්කෙනා උපකාරක මිත්‍රයා. එයාගේ හැටි මෙහෙමයි. කරුණු හතරකින් උපකාරක මිත්‍රයාව තේරුම් ගන්න. මොනවද? මත්ව වැදහෙන මිත්‍රයා රැකගනි. ඒ කියන්නේ යාළුවා මත් වෙලා වැටිලා හිටියොත් එයාව ආරක්ෂා කරනවා. මත්ව වැදෙන්නවුගේ ධනය රැකදී. බියට පැමිණි මිතුරාට පිහිට වෙයි. කල යුතු කාර්යයක් උපන් කල අවශ්‍ය ප්‍රමාණයෙන් දෙගුණයක් ධනය දෙයි. මෙන්න මෙයා තමයි උපකාරක මිත්‍රයා කියලා කියන්නේ. So the helpful friend can be seen to be a loyal friend in four ways. He looks after you when you are inattentive. He looks after your possessions when you are inattentive. He is a refuge when you are afraid. And when some business is to be done, he lets you have twice what you ask for. දැන් ඔන්න ඒකේ අර ප්‍රමාදයටපත් වෙලා ඉන්න අවස්ථාවේදී ආරක්ෂා කරනවා කියන එක ගැන කියනවා. මජ්ජම් පිවිත්වා ගාම මජ්ජේවා ගාමද්්වාරේවා මග්ගේවා නිපන්නන් දිස්වා ඒවා නිපන්නස්ස කෝචි දේව නිවාස පාපුරණං වා හරියාති සමීපේ නිසීදිත්වා පබුද්ධ කාලේ ගහෙත්වා ගච්ඡති. දැන් තමන්ගේ යාළුවා බීලා වැඩි වෙලා වැටිලා ඉන්නකොට කොහේ හරි පාරේ හරි කොහේ හරි තැනක මේ එයාව ආරක්ෂා කරනවා. මෙයාගේ ඇඳුම් හරි කවුරු හරි හොරෙන් අරන් යන්න පුළුවන්. මෙයාගේ දේවල් කවුරු හරි අරන් යන්න පුළුවන් කියලා එයාව රැකගෙන ඉඳලා එයා නැගිට්ටාම සිහිය ආපුවාම ගෙදරට එක්ක යනවා. ගෙදර එක්ක යනවා. Then this word inattentive here, maybe better word might be something like muddle-minded. So in the Pali itself, it's very close to immediately like being drunk. So the commentary says, if your friend is kind of really drunk and you look after him, you know, if I let him go, he will fall into a ditch or any kind of disaster can happen, and you look after the friend, maybe take him to your home and let him sleep it off, and so on. So this is what is meant here. ඒකේ ගුණයක්. ඊට පස්සේ පමත්තස්ස සාපතේ යන්ති සහායෝ බහිගතෝ වා හෝති. සුරම් පිවිත්වා පමත්තෝ ගේහං අනාරක්කං කෝචි දේව යං කිංචි විත්තං හරෙය්‍යාති
ගේහම් පවිසිත්වා තස්ස ධනං රක්කති. දැන් යාළුවා මේ මත් වෙලා හරි එහෙම නැත්නම් කොහේ හරි ගමනක් ගිහිල්ලා හරි ඉන්නදී මේ එයාගේ ගෙදරට ගිහිල්ලා ගෙදර තියෙන දේවල් ආරක්ෂා කරලා මොනවා හරි ධනයක් තියෙනවා නම් ඒවා ආරක්ෂා කරලා දෙනවා මේ යාළුවා. ඒ තව ගුණයක් එයාගේ තියෙනවා. So the commander says that if that friend is incapacitated because of being a kind of but not so drunk, so then the good friend might even go to the house of that friend and look after his things there. Does it බයක් එපා? I was thinking maybe this muddle-minded might refer, you can get to similar state like when you have big shock. Like, let's say your mother or father dies, you cannot control anything, so then the good friend also looks after these things. Yes, it is possible, but here always says drunkard one. ඊට පස්සේ බීතස්සාද බය වුණාම පිහිට වෙනවා කියන එක ගැන තියෙනවා. කිස්මිච දේව බයන උප්පන්නේ මොකක් හරි හේතුවක් නිසා බයක් ඇති වුණාම මා බහයි බය වෙන්න එපා. මා දිසේ සහායේ තිතේ මං වගේ යාළුවෙක් ඉන්නේද්දි කිං බායි සිටි. මොකට බය වෙන්නේද? තම් බයං හරනතෝ පටිස්සරණං හෝති. ඒ බය දුරු කළා පිළිසරණ වෙනවා. ඒක තමයි ඊගා ගතිය. So refuge against fear means you kind of console himself, explain no need to fear because you have a friend like me by your side, and then acting like that you reduce the fear and kind of act as a kind of shelter or refuge for the friend. ඊගා එක අර අපේ අවශ්‍යතාවයක් ඇති වුනහම දෙගුණයක් අපිට දෙනවා. ඒ ගැන අටුවාව කියනවා කිච්චකරණී උප්පන්නේ සහයං අත්තනෝ සම්තිකං ආගතං දිස්වා. මොකක් හරි වැඩක් යෙදිලා යාළුවා ආපුවාම දැකලා කියනවලු කස්ම ආගතෝසි. මොකක් නිසාද ආවේ? රාජකුල කම්මං අත්තීති. මේ ආණ්ඩුවේ වැඩක් තියනවා කරන්න. කිං ලද්දුන් වට්ටති මොනවද ඕනේ කියලා අහනවලු. ඒකෝ කහපනෝති. කහවණුවක් ඕන කියනවලු. නගරේ කම්මන්නාම ඒක කහපනේන නිප්පජ්ජති ද්වේ ගන්හාතිති එවං යත්තකං වදති තතෝ ද්විගුණං දේති. ඉතින් යාළුවා කියනවලු ඔය වැඩේට කහවණුවක් ඇති. නමුත් ඔන්න කහවණු දෙකක්ම තියනවා කියලා කහවණු දෙකක් දෙනවලු. ඒ වගේ යම් තාක් ඉල්ලනවාද ඉල්ලන ප්‍රමාණය වගේ දෙගුණයක් දෙනවලු. ඉතින් හරි අමාරුයි ඔය වගේ යාළුවෝ හොයාගන්න. No sir, this is just kind of self-evident. So when some business is to be done, he lets you have twice what you ask for. Was just like he comes along and you seem kind of stressed out and ask what's going on and say I need like one coin, let's say 1,000 for something, and he says he goes and brings you 2,000 and says okay I know probably 1,000 is enough but it's better if you take the two. ඉතින් ඒ තමයි It's difficult to find people like that. ඒ තමයි මේ ඒ යාළුවගේ හැටි. So that's the nature of the helper friend. ඔව්. ඊගාව එක්කෙනා සමාන සුඛ දුක්ඛ මිත්‍රයා. එයා ගැන කියනවා ඒ කියන්නේ සැප දුක් දෙකේදීම සමානව පවතිනවා. කොහොමද මෙන්න මේ කරුණ වලින් තමයි එයාගේ ස්වභාවය තේරුම් ගන්න ඕනේ. සංගවිය යුතු රහස් සිය මිතුරාට නොසඟවා කියයි. ඒ මිතුරාගේ සංගවිය යුතු රහස් සංගවා රකි. විපත්තියේදී අත් නොහරි. මිතුරා විසින් ඔහු පිණිස සිය දිවි වූද පරිත්‍යාග වෙයි. ඒ කියන්නේ ජීවිතේ උනත් දීලා මිත්‍රයාව ආරක්ෂා කරනවා. අන්නේ කරුණු හතරින් සමාන සුඛ දුක්ඛ මිත්‍රයාව හඳුනා ගන්න ඕනේ. The friend who is the same in happy and unhappy times can be seen to be a loyal friend in 4 ways. He tells you his secrets, he guards your secrets, he does not let you down in misfortune, and he would even sacrifice his life for you. ඒ ගැන අටුවාව කියනවා තමන්ගේ රහසිගත දේවල් වෙන කාටවත් කියන්න බැරි දේවල් මේ යාළුවට ඇවිල්ලා කියනවලු. ඊට පස්සේ The first one is tells you secrets is like
he trusts you so much that things that he cannot tell to anybody, he trusts you so much that he tells you. ඊට පස්සේ තමන්ගේ මොන හරි රහසක් කිව්වොත් වෙන කාටවත් කියන්නේ නැතුව ඒව රැක ගන්නවා රහස්. So the second quality is whatever secrets or things you don't want to tell others, you might tell him, he protects them and never tells them to anybody. ඊට පස්සේ මේ බයක් ඉපදුනහම අතහරින්න නැතුව ඉන්නවලු. යාළුවට බයක් මොකක් හරි ඇති වුනහම එයාව අතහැර දාන්න හැලු. So some fear or danger or anything like that happens, he does not let go of the friend. බයක් හරි විපතක් හරි ආපු වෙලාවට. ඊට පස්සේ අත්තනෝ ජීවිතම්පි තස්ස සහාය සත්තාය පරිච්ඡත්තමේව හෝති. අත්තනෝ ජීවිතං අගනිත්වාපි තස්ස කිච්ඡං කරෝති. තමන්ගේ ජීවිතය ගැන නොතකා යාළුවගේ වැඩ කළා දෙනවලු. So the last one, he is willing to sacrifice even his life, means without giving any attention or paying any attention to his own life, he is just trying to help you. ඉතින් මේ එහෙම යාළුවෝ මේ බොහොම අමාරුයි හොයාගන්න. දැන් අද කාලේ වුණත් හැබැයි කලාතුරකින් ඒ වගේ අය ඉන්නවා. දැන් මම කතාවක් අහලා තියෙනවා. ඔය වියට්නාම් යුද්ධය තියෙනකොට වියට්නාමේ මේ එක පොඩි ළමයෙක්ට බෝම්බ කෑල්ලක් වැදුනා. වැදිලා එයාට දැන් ලේ දෙන්න ඕන වුණා. එයාව බේර ගන්න. ඊට පස්සේ එයාගේ යාළුවගෙන් අනිත් පොඩි ළමයෙක්ගෙන් අහලා තියෙනවා ලේ දෙන්න පුළුවන්ද මේ යාළුවට කියලා. එයාගේ යාළුවට. එතකොට ඒ පොඩි ළමයා අඬලා තියෙනවා. ඊට පස්සේ මේ පස්සේ කැමති වෙලා තියෙනවා. පස්සේ ලේ අරගෙන දැන් ලේ පයින්ට් එකක් හරි එහෙමනේ ගන්නෙ. අරගෙන ඉවර වෙලා මේ අහලා තියෙනවා මොකද ඔයා මේ ලේ දෙන්න කිව්වම ඇඬුවේ කියලා. එයා හිතලා තියෙන්නේ පොඩි ළමයා ලේ දෙනවා කියන්නේ ඔක්කොම ලේ ටික දෙනවා කියන එකයි. ඒත් එයා කැමති වෙලා තියෙනවා ලේ දෙන්න ඉතින්. So this is a story from the Vietnam War that the American heard. During the war, one kid was like injured by a mine, and small kid, and they needed blood transfusion, and this small kid had a friend, and blood matched. So they asked this other small kid, can you please give your blood for your friend to save him? At first he kind of cried and was upset, but a little bit later on he said, oh, okay, take the blood. And so they took like enough blood and gave it to the friend. And then they asked him, why did you first kind of cry? And he said, because I thought you are going to take all my blood and give it to him. So that's why I cried. But in the end he said, okay, take your blood. දැන් බෝධිසත්වය එහෙම ගැන බැලුවොත් බෝධිසත්වය නිතරම තමන්ගේ ජීවිතේම අනිත් අය වෙනුවෙන් පූජා කරන ගතියක් තියෙනවා. So in the case of the Bodhisattva, that's a kind of the character of the Bodhisattva, that they are willing to sacrifice the life for others. දැන් මේ අර මහා කපිජාතකේ එහෙම බැලුවොත් ඒ කතාව දැන් අපි මේ තව පොඩ්ඩ වෙලා තියෙන එක මේ කතාව කියන්න. දැන් මහා කපිජාතකේ සිද්ධ වුණේ එක මිනිස්සෙක් මේ කැලේ යාගේ හරකෙක් නැති වෙලා හොයන්න ගියා කැලේට. හොයන්න ගියාම යාව ලොකු වලකට වැටුණා. වලකට වැටිලා දැන් දවස් ගාණක් වලේ ඉන්නවා, කන්නත් නැහැ, බොන්නත් නැහැ, හොඳටම දුර්වල වෙලායි. So there was this guy who lost a buffalo or a cow, something like that, and went searching for it in the jungle, nearby jungle. But as he was searching, he fell into a ditch, or there was like a chasm or chasm, into a chasm, and then he could not get out of that. So he was like very weakening day by day because he didn't have any food and anything to drink and so on. ඒ කාලේ බෝධිසත්වයෝ ලොකු ශක්තිමත් වඳුරෙක් වෙලා ඉපදිලා හිටියා. So that time the Bodhisattva was born as a very strong kind of monkey. ඒ වඳුරා දැක්කා මේ මිනිස්සයා ලිඳ ඇතුලේ වැටිලා ඉන්නවා. වල ඇතුලේ. So this very strong monkey saw this human being in this like ditch or hole. ඊට පස්සේ බෝධිසත්වයෝ වල ඇතුලට පැනලා
කොහොම හරි අමාරුවෙන් ඒ මනුස්සයාව ගොඩට ගත්තා. So the monkey jumped down and managed with great difficulty to take this human outside of the hole. ඊට පස්සේ මිනිහාව දැන් කොහොම හරි ගොඩට ගත්තා. දැන් ගොඩට අරගෙන බෝධිසත්වයන්ට ගොඩාක් මහන්සි හින්දා බෝධිසත්වය ඒ මිනිහාගේ ඔඩොක්කුවේ ඔළුවේ තියාගෙන නිදාගත්තා. So because it was extremely difficult, he just really pulled the human outside of the ditch, and because of exhaustion, started sleeping in his lap. ඊට පස්සේ මිනිහා හිතුවා මට දැන් ගොඩාක් බඩගිනි. මේ වඳුරාව මරා ගත්තා නම් මට කන්නක් තිබුණා. පුච්චගෙන කන්න තිබුණා වඳුරාව මරාගෙන. So then this guy thought, I'm extremely hungry. If I kill this monkey, I can roast him and eat. ඊට පස්සේ ඒ මිනිහා ගලක් අරගෙන වඳුරාගේ ඔළුවට ගැහුවා. So the guy took a stone and hit the monkey on the head. ඊට පස්සේ වඳුරා ටක් ගාලා ඇහැරිලා අහකට පැනගත්තා. මැරුන්නේ. So the monkey was injured but not killed, and immediately woke up with the pain and jumped up the tree somewhere. ඊට පස්සේ දැන් මේ මිනිස්සයාට දැන් මේ කැලේ අතරමං වෙලා ගමට යන්න පාර දන්නේ. So this guy, he was not in the beach, but he was in the middle of the jungle, and he didn't know which way to go to reach the village. ඊට පස්සේ වඳුරා ලේ බේරි ඒකත් අතින් අල්ලගෙන අර ලේ වැටෙන බින්දු පාර දිගේ මේ මිනිස්සයා ගමට එක්කගෙන ආවා. So I don't know if I understood correctly. So the monkey was holding the injured head with one hand and ripping the blood on the ground, and so using the blood stains as a kind of mark. Yeah. Like we have the touristic marks to follow a trail, so it was using his blood to lead the person back to the village. කියන්නේ බෝධිසත්වය. That is the character of the Bodhisattva. එහෙනම් අපිට දැන් නවත්තන්න පුළුවන් නේ. So we will end it here for today. Thanks for listening, and may you be protected by the people. ඒක